සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාම. අද වීඩියෝ එකේදී බලමු කොහොමද 24 volts DC fan controller එකක් හදාගන්නේ කියලා. මේකේ මම කීපයක්ම කියලා දෙනවා. මේ දිනවල මේ අගුරු ලිප් සඳහා අවශ්‍ය 24 volts fan සඳහා තමයි මේ controllers පාවිච්චි කරන්න පුළුවන්. එමනම් තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් අල් දින subscribe button එක press කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් හැමදාම දාන මේ වගේ වීඩියෝ ඔයගොල්ලන්ගේ ළඟටම notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන් වෙයි. එමනම් අපි අද වීඩියෝ එකට යමු. එතකොට පළවෙනි සර්කිට් එක ඔයගොල්ලන්ට පහසුවෙන් හදා ගන්න පුළුවන් ඕනම n channel MOSFET එකක් පාවිච්චි කරලා. සාමාන්‍යයෙන් IRFZ 44N IRF 32.5 වගේ n channel MOSFET එකක් පාවිච්චි කරලා හදන්න පුළුවන්. එතකොට මේකට ඔයගොල්ලන් 24 volts fan එකක් තමයි පාවිච්චි කරන්න ඕන. ඒ වගේම විශේෂ කාරණයක් තියෙනවා. මේක 24 volt supply එකක් දෙනකොට මේ MOSFET එක heat වෙන්න පුළුවන්. ඒක නිසා MOSFET එකට පොඩි heat sink එකක් පාවිච්චි කරන්න ඕන. ඒ රත් වීමෙන් වළක්වා ගන්න. එතකොට මේකෙදී අපිට මේ 100k potentiometer එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට පහසුවෙන්ම මේ 24 volts fan එක ඔයගලන්ට control කරන්න පුළුවන් මේ potentiometer එක පාවිච්චි කරලා. ඒත් මේක තමයි පළවෙනි diagram එක. කලින් කිව්වා වගේ මෙන්න මේ හරිය මේ මෙහෙම තියෙන්නේ. මේ කොළ පාට එකත් එක්ක කළු පාට එක සම්බන්ධ වෙන්නේ නැහැ. ඒ වගේම කළු පාට එකත් එක්ක මේ දම් පාට එක සම්බන්ධ වෙන්නේ නැහැ. කළු පාට එකත් එක්ක මේ රතු පාට වයර් එක සම්බන්ධ වෙන්නේ නැහැ. මේකෙන් කියන්නේ සම්බන්ධයක් නැහැ කියන එක. එතකොට ඔයගලන්ට මේ වගේ එකක් සරලව හදාගන්න පුළුවන් 24 volts fan එකකට. එතකොට මේක තමයි දෙවෙනි එක. දෙවෙනි එකේදීත් 24 volts fan එක පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට. ඒ වගේම 50k potentiometer එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකට 24 volt supply එකක් දෙන්නේ. මේකට පාවිච්චි කරන්න පුළුවන් අපිට TIP 122 කියන transistor එක. TIP 122 මේ transistor එක හොයාගන්න තියෙනවා. එතකොට මේකෙදිත් මේ කළු පාට වයර් එක මේ කහ පාට එකේ සහ මේ රතු පාට එකත් එක්ක සම්බන්ධයක් නැහැ. මේකටත් විශේෂම කාරණේ මේකටත් heat sink එකක් පාවිච්චි කරන්න. එතකොට මේ transistor එකේ කල් පැවැත්ම තවදුරටත් තබා ගන්න පුළුවන්. එතකොට මෙතනදිත් වැදගත් වෙනවා මේ පාවිච්චි කරන fan එක 24 volts ම වෙන්න ඕන. ඒතර ඔයගලන්ට 24 volt supply එකක් මේකට දුන්නම පහසුවෙන් මේ fan එක control කරගන්න පුළුවන්. එතකොට 24 volt supply දෙන්න transformer එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම SMPS එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. 24 volts SMPS තියෙනවා. 12 volts fan controllers වලට කොහොමද supply දෙන්නේ කියලා මම මීට කලින් වීඩියෝ එකක් කරලා ඇති. ඒක දැන් ඔන්න ඔයගලන්ට උඩින් වැටලා ඇති. ඒකත් ඔයගොල්ලෝ බලන්න. එහෙමනම් මේ සර්කිට්ස් අත්හදා බලන්න. අත්හදා බලලා ප්‍රශ්නයක් තියෙනවා නම් පාත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එහෙමනම් මම අද මේ සරල කෙටි වීඩියෝ එක අරන් ආවේ ඔයගලන්ට 24 volts ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බා fan controller එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒ සම්බන්ධ. එහෙමනම් මේ සම්බන්ධ තියෙන ගැටලු පහත අතින් දක්වන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. අනිත් අයටත් බලන්න share කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකේදී හමු වෙමු.